Hi, welcome back. And අද කතා කරන්න යන්නේ අපි machine learning වල තියෙන ප්‍රධානම අත්‍යවශ්‍ය ටෙක්නික් එක ගැන. ටෙක්නික් එක තමයි text preprocessing කියන්නේ. ඒ කියන්නේ අපි NLP project හදද්දී අපිට ගන්න data අමු data social media වලින් හැම ගන්න අමු data AI එකකට තේරෙන විදිහට ඒක අපි සකස් කරගන්න එක තමයි text preprocessing කියලා කියන්නේ අපි. ඉතින් ඒක අපි කඩලා text preprocessing කියන කඩලා ඒ කොටස් අපි කතා කරමු. ඉතින් අපිට ඉස්සෙල්ලාම කතා කරන්න තියෙන්නේ why text preprocessing. cause අපි text preprocessing කරන්නේ අපේ තියෙන data AI එකට තේරුම් ගන්න පුළුවන් විදිහකට හදන්න ඕනේ. ඒකට තමයි අපි text preprocessing කියන්නේ වගේම. and අපි කතා කරොත් ප්‍රධාන ක්‍රම කිහිපයක් තියෙනවා and අපි ඒකේ step by step කතා කරමු. පළවෙනි එක තමා noise denoise කරන එක කියන්නේ. ඒකේ තියෙනවා noise. අපි දැන් text එකක් ගත්තොත් ඒකේ තියෙනවා විරාම ලක්ෂණ, emoji, ඒ වගේම අපේ වැරදියට ලියන ඒවා, ඒ වගේම ගොඩක් ඒවා තියෙනවානේ. ඒවා අයින් කරනවා. ඒකට තමයි කියන්නේ noise denoise කරනවා කියලා. ඒවා ඔක්කොම ඉවත් කරලා alphabet එකේ තියෙන අකුරු විතරක් ඉතුරු කරගන්නවා. ඒවෙන් යාලට තේරුමක් ගන්න බෑනේ. දැන් emoji වලිනුයි විරාම ලක්ෂණ වලිනුයි කිසිම තේරුමක් ගන්න බෑනේ. ඒක තනියම ගත්තොත්. ඒින්ද ඒවා අයින් කරලා දානවා. දැන් අපි මේ denoise කරන්න නැතුව මේක train කරොත් අපිට මේක අපේ prediction එක වැරදි වෙන්න පුළුවන් ගොඩක් දුරට. cause හිතන්න අපි negative positive model එකක් හදනවා කියලා. අපේ data වල positive වල ගොඩාක් තියෙනවා මේ විෂ්මාදි ලකුණු. හරිද? ඉතින් අපි model එක train කරනවා. ඊට පස්සේ අපි අලුතෙන් data එකක් දෙනවා. ඒකේ prediction එකක් ගන්න. ඒ දෙන එක්කෙනා negative එකට මේ විෂ්මාදි ලකුණත් එක්කම preprocess කරනවා කියලා. උදාහරණයක් විදිහට විෂ්මාදි ලකුණ අර. ඉතින් විෂ්මාදි ලකුණ තියෙනවා positive එකේ ගොඩක්. හරිද? ඉතින් අපි train කරාට පස්සේ AI එක vocab එකට දාගන්නවා. එයාගේ vocabulary එකට දාගන්නවා. විෂ්මාදි ලකුණ positive පැත්තට එන්න ඕන එකක්. ඒක ආවෙනික එකක් කියලා. unique එකක්. ඉතින් දැන් අපි තුනොත් negative මේ text එකක් ඊට පස්සේ දැන් අපි negative text එකක් තියලා එයාට කියනවා මේක predict කරන්න කියලා. එයා ඔක්කොම analyze කරලා මේ ඊට පස්සේ එයාට හම්බ වෙන analyze කරගෙන යද්දි මේ ඒ text එක විෂ්මාදි ලකුණ හම්බුනාට පස්සේ එයා හිතනවා මේක මේ ඒ කියන්නේ positive පැත්තේ තියෙන්න ඕන එකක් කියලා මේ test එක positive කියලා predict කරනවා. ඉතින් ඒ වගේ වැරදි වෙන්න පුළුවන්. ඒ හින්දා තමයි අපි ඒ වගේ විෂ්මාදි ලකුණු විරාම ලක්ෂණ අයින් කරන්නේ. නැත්නම් අපි prediction එක බොහෝ දුරට වැරදි prediction එයා දෙන්න පුළුවන්. and අපි දෙවෙනි step එක කතා කරොත් අපිට දෙවෙනි එක විදිහට කතා කරන්න තියෙන්නේ consistency enhancement. ඒ කියන්නේ ඔයා හිතන්නකෝ දැන් එකම තේරුමක් තියෙන text එක. ඒක විවිධ ආකාරවලට තියෙන්න පුළුවන්. ඒ කියන්නේ lower case වලින් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් capital case වලින් තියෙන්න පුළුවන්. පළවෙනි අකුර විතරක් capital case වලින් තියෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් වචන තියෙන්න පුළුවන් එකම තේරුම තියෙන එක. ඒක එකම විදිහකට හදාගන්න එක තමයි මේකෙන් කරන්නේ. දැන් හිතන්නකෝ අපි දැන් එහෙම කරන්නේ නැතුව මේක train කරොත් AI එක හිතනවා ඔක්කොනේ මේවා එකිනෙකට වෙනස් ඒවා කියලා. ඒ කියන්නේ දැන් capital case වලින් තියෙන එකයි lower case වලින් තියෙනවා. හිතන්නකෝ car කියලා දෙකක් තියෙනවා කියලා. lower case වලිනුත් car තියෙනවා, capital case වලිනුත් car තියෙනවා. එයා හිතනවා ඒක වචන දෙකක් තේරුම් දෙකක් තියෙන කියලා. ඒ විදිහට හිතන එක වළක්වන්න තමයි මේවා lower case කරන්නේ. එතකොට එන text එක ඔක්කොම lower case වෙන හින්දා එයා හිතනවා මේක එක වචනයක් කියලා. ඒ හින්දා අපි ඒක lower case කරන්නේ. දැන් තව අපි ගත්තොත් උදාහරණයක් අපි යන run කියලා ගමුකෝ. දැන් run කියන එක විවිධ ආකාර තියෙනවා. running, ran, ඒ වගේ තියෙනවානේ. ඒවා අපේ එකේ base world එකට ඒ කියන්නේ run කියන එකට convert කරගන්නවා. එතකොට අපේ තියෙන dimension ගාන ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් එයා
ටික් කරන එක නිවැරදි වෙන්න පුළුවන්. ඒ හින්දා අපි මේවා බේස් වර්ල්ඩ් එකට කන්වර්ට් කරන්න ගොඩක් අපි කරන්නේ ගොඩක් ඩිමෙන්ෂන් ගාන අඩු කරගන්න. ට්‍රේන් වෙන්න යන වෙලාව අඩු කරගන්න තමයි. කිව්වොත් කරන්ට් බිල් ඉතුරු කරගන්න. ඉතින් අපි මේක තව කතා කරන එකක් තමයි අපි ස්ටොප් වර්ල්ඩ් කියලා දෙනවා කියන්නේ. තනියම එකක් ගත්තොත් ඒකේ කිසිම තේරුමක් නැහැ කියන්නේ. the is කියන ඒවා. එයා තනියම ගත්තොත් කිසිම තේරුමක් නැහැනේ. ඉතින් හිතන්න දැන් අපි ස්පෑම් and filtering මොඩල් එක ට්‍රේන් කරනවා කියලා. ඉතින් ඒකට අපි දෙනවා මැසේජ් එකක් එයාට ප්‍රෙඩික්ට් කරන්න කියලා you want the iPhone කියලා. දැන් එයා ප්‍රෙඩික්ට් කරනවා ඒක එකින් එකට බිංදු දාන ඔක්කොටම බිංදු දාන්න කියලා තියෙනවට එක දානවා. හරිද? ඉතින් එහෙම දාන යද්දී මෙයාට the එක හම්බ වෙනවා. හරිද? දැන් එකට දැන් අපි ඒක තියෙන එක දෙන්නා කියලා හිතන්නකො. ඊට පස්සේ ඒකට එකක් දානවා. හරිද? ඊට පස්සේ ඒක ප්‍රෙඩික්ට් කරනවා ඒක ස්පෑම් කියලා. anyway ඉතින් එහෙම නැතුව දුන්නා කිසිම අවුලක් නැහැ. දැන් හිතන්නකො. දැන් අපි ඒක අයින් කරනවා vocab එකෙන්. එයාට ඒ ඔක්කොම ස්ටොප් වර්ල්ඩ් ටික අයින් කරාට පස්සේ අපි දැන් දෙනවා you want a iPhone කියලා. ඉතින් ඒක අපි මේ preprocess වලින් අයින් කරාට පස්සේ එයාට යන්නේ you win iPhone කියලා. ඉතින් ඒක බලුවාට පස්සේ එයාට තියෙන්නේ වචන 3යි. අරගේ වචන 4ක් තිබ්බ එක දැන් 3යි තියෙන්නේ. කියන්නේ ඒ ඩිමෙන්ෂන් ගානත් අඩු වෙලා ඒ වගේම ට්‍රේන් යන කාලෙත් අඩු වෙලා ඒ වගේම එයා ක්‍රියාශීලී කාර්යක්ෂමයි. ඉතින් අපි ඒ වචන අයින් කරත් එකයි නැතත් එකයි ඒක. තිබ්බත් වැඩක් නැහැ. ඒ හින්දා තමයි අපි ඒක අයින් කරලා දාන්නේ අපේ ඩිමෙන්ෂන් ගාන අඩු කරගන්න ෆීචර්ස්. ඉතින් අපි ෆීචර්ස් අඩු කරගන්නේ ගොඩක් බොහෝ දුරට අපේ ට්‍රේනින් ටයිම් එක අඩු කරගන්න. නැත්තම් ගොඩාක් වෙලා යන එක ට්‍රේන් වෙන්න ඒ හින්දා. නැත්තම් ඕවර් ෆීට් වෙනවා. ඒ වගේ ඒවා වළක්ව ගන්න තමයි අපි ෆීචර්ස් ගොඩක් දුරට අඩු කරන්නේ. ඉතින් ඊළඟට අපි මේවා ටෝකනයිස් කරනවා. ටෝකනයිස් කරලා අපි ඒ වගේම තමයි vocabulary එකක් හදාගන්නේ. ඉතින් ඒවා අපිට ලේසියෙන් කරන්න පුළුවන් Google Colab එකේ හරි නැත්තම් Jupyter notebook එකේ හරි VS Code එකේ හරි. අපි ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මේ මොනවද කොහොමද කෝඩ් කරන්නේ කියලා. අද මේ ඔයාලට කරේ මේක පැහැදිලි කරලා දුන්න එක. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.